Hi, කොහොමද ඔයගොල්ලන්ට? අදත් මම තවත් brownie recipe එකක්ම අරගෙන ආවා. ඉතින් මේ තියෙන්නේ දිය කරගත්තු බටර්. දිය කරගත්තු බටර් එකට මම දැන් සීනි ටික එකතු කරගන්නවා. එකතු කරගෙන ඒක ටිකක් mix කරගන්නවා. දැන් මම මෙතන මේක මේ විදිහට කරන්නේ මට වීඩියෝ එකට ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන නිසා. නැත්තම් මේක ඇත්තටම බටර් එක අපි දී කරගන්න වෙලාවෙ තියෙනනේ මයික්‍රෝවේව් දාලා හරි නැත්තම් ඩබල් බොයිල් ක්‍රමයට හරි ඒක කොයික කළත් ඒ වෙලාවේ බටර් එකට අපි සීනි ටික එකතු කරගත්තා කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒක ලේසි. මොකද එතකොට සීනි ටික දිය වෙනවා ඉක්මනට. සහ මේකට මම දැන් සුදු සීනි ගත්තේ මට ගෙදර සුදු සීනි තිබ්බ නිසා. නැත්තම් මේකට brown sugar පාවිච්චි කරනවා නම් ගොඩක් හොඳයි. මොකද brownies වලට brown sugar පාවිච්චි කරාම ඒක රසෙත් පොඩි වෙනසක් තියෙනවා. brown sugar වල පොඩි අර කැරමල් ගතියක් තියෙනවානේ. සහ පාටත් හොඳයි brown sugar use කරනවා නම්. ඊට පස්සේ සීනි බටර් එකයි ටිකක් දිය කරලා මම තවත් බෝල් එකක අරන් තියනවා තෙල්. පාටක් සුවඳක් නැති vegetable oil හරි coconut oil උනත් කමක් නැහැ. පාටක් සුවඳක් නැත්තම් කියන්නේ white coconut oil. ඒකට මම බිත්තර 4ක් ලොකු බිත්තර 4ක් දාලා ඒක කලවම් කරගන්නවා. ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා අද ස්පෙෂල් ඉන්ග්‍රීඩියන්ට් එක ඇවිල්ලා හකුරු. මෙතෙන්දි මට හකුරු වලට එකතු කරගන්න වතුර ප්‍රමාණය කියන්න බෑ. මොකද අපි පාවිච්චි කරන හකුරු එකින් එකට වෙනස්නේ. ඉතින් මම දැන් හකුරු ටික හොඳටම චූටියට කපාගෙන ග්‍රෑම් 100ක් ඒකට වතුර චුට්ට හැන්දෙන් චුට්ට දාලා දී කර බලලා තමයි එකතු කරගත්තේ. ඊට පස්සේ මම ඒක පෙරාගත්තා. කෑලි හිටින් නැති වෙන්න පෙරාගත්තා. පෙරාගෙන ඊට පස්සේ දැන් ඒක හරි අර පැණි ගතියට තියෙනවා. නමුත් ඒක මම උණු කරගෙනවත් කිසිම දෙයක් කරලා නැහැ. මේ පේනවනේ. ඊට පස්සේ මේක අපි ඒ තෙල් මිශ්‍රණයට එකතු කරගන්නවා. ඊට පස්සේ ඒකත් කලවම් කරලා ඒ දෙක පැත්තකින් තියාගෙන අපි ගමු අපේ dry ingredients ටික. අද මම dry ingredients වල එකතු කරගෙන තියෙන කොකෝවා powder සහ කේක් පිටි හෝ පාන් පිටි දාන්න පුළුවන්. මම අද කේක් පිටි පාවිච්චි කරන්නේ. තව මේකට මම අද coffee කියන්නේ Nescafe හරි මොනවා හරි instant coffee එකෙන් තේ හැඳි දෙකක් පාවිච්චි කරලා තියෙනවා. ඉතින් අද මම cooking chocolate පාවිච්චි කරන්නේ නැහැ මේකට. මේකට අපි මතක තියාගන්න සීනි ග්‍රෑම් 400ක් පාවිච්චි කරනවා. සීනි ග්‍රෑම් 400යි හකුරු ග්‍රෑම් 100යි. ඔයගොල්ලන්ට කැමති නම් සීනි ග්‍රෑම් 300යි හකුරු ග්‍රෑම් 200ක් පාවිච්චි කරන්නත් පුළුවන්. දැන් හිතන්න එපා මේක ගොඩක් පැණි රසයි නේද කියලා. එහෙම නෑ මේක පැණි රසේ brownie එකක් නෙමෙයි. මේක ගානට තමයි පැණි රස ගතිය තියෙන්නේ. මේකට අපි cooking chocolate එකතු කරගන්නේ නැති නිසා කොකෝවා powder වල කිසිම පැණි රසක් නැති නිසා තමයි අපි සීනි ග්‍රෑම් 400යි හකුරු ග්‍රෑම් 100කුයි එකතු කරගන්නේ. දැන් මම dry ingredients වලට wet ingredients ටික එකතු කරගන්නවා. සීනි තාම දිය වෙලා නැහැ. නමුත් ඒක කලවම් වෙනකොට අවසානයේදී සීනි පොඩ්ඩක්වත් නැහැ. ඉතින් කැට wet ingredients එකතු කරගෙන මේක මම හොඳට කලවම් කරනවා whisk එකකින්. මම බීට් කරගත්තේ නැහැ. අද මේක මට බීට් කරන්න අවශ්‍ය නැහැ කියලා හිතුණා. බීට් කරගත්තොත් මේක කේකි ගතියකට එන්න පුළුවන්. මේක පොඩ්ඩක් එහෙම කැමති කෙනෙකුට ඉතින් බීට් කරලා ගන්න පුළුවන්. මම පුද්ගලිකවම කැමති මේ විදියට. ඉතින් මම ඒක නිසා බීට් කරන්නේ නැහැ. දැන් මම මේක හොඳට whisk එකකින් කලවම් කරගෙන whisk එකෙන් කලවම් කරාම අපිට තේරෙනවා මේක ඝනයිද දියයිද කියලා. ඉතින් දැන් මට තේරුණා මේකට අපිට තව fresh milk ටිකක් අවශ්‍යයි කියලා. මම මේකට අද essence හැටියට පාවිච්චි කරන්නේ rum essence. rum essence තේ හැඳි එකමාරක් පාවිච්චි කරා මම. එතකොට මම මේකට දාගන්නවා fresh milk මේස හැඳි දෙකක්. දැන් මම මේ කපලා එකතු කරගෙන යන්නේ cooking chocolate chips හැටියට chips වෙනුවට. ඒකෙන් ඉතින් එහෙම පැණි රසක් නම් එකතු වෙන්නේ නැහැ. මම මේකට Nutella දාගන්නවා මේස හැන්දක්. ඒක අත්‍යවශ්‍ය දෙයක් නෙමෙයි. තියෙනවා නම් ඉතින් අපි ඉතින් රසය වැඩි කරන්න මොනවා හරි එකතු කරනවා නම් හොඳයි. ඉතින් දැන් මේ ඔක්කොම එකතු කරගෙන මම මේක හොඳට කලවම් කරගන්නවා. දැන් එකතු කරගන්න යන්නේ rum essence ටික. rum essence වෙනුවට ඔයගොල්ලන්ට මේකට vanilla essence පාවිච්චි කරන්න පුළුවන්. brandy essence පාවිච්චි කරන්න පුළුවන්. දැන් බලන්න මේකේ
බැටර් එකේ ඝනත්වය කොහොමද කියලා. මේක වැඩි ඝනත් නැහැ, වැඩි දියත් නැති බැටර් එකක්. මොකද මේ මෙන්න මේ තත්ත්වෙට තමයි තියෙන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ ෆ්‍රෙෂ් මිල්ක් එක පාට මේස හැඳ දෙකක් ඔයගොල්ලන්ගේ බැටර් එකට දාගන්නේ නැතුව එක එක දාලා දී කර කර බලන්න කොහොමද කියලා. ඊට පස්සේ මේක මම අද 12 ට්‍රේ එකක 175ට විනාඩි 30ක් මුලින්ම බේක් වෙන්න තිබ්බා. ඊට පස්සේ තව විනාඩි 10ක් තිබ්බා යට එලිමන්ට් එක ඔෆ් කරලා උඩ එලිමන්ට් එක විතරක් තියෙදි. මොකද මට රෝඩ් කරගතියට ගන්න ඕන නිසා. මේක ඔයගොල්ලන්ට ඕන නම් 10 ට්‍රේ එක හදන්නත් පුළුවන්, කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද දැන් මේක බේක් වෙලා ආවම සෙන්ටිමීටර් එකක් වගේ තමයි උස තියෙන්නේ. ඊට වඩා උසට ඕන නම් ඔයගොල්ලන්ට 10 ට්‍රේ එකක හදන්නත් පුළුවන්. නමුත් මේ ට්‍රේ එකේ මේ සයිස් එකට තමයි සාමාන්‍යයෙන් බ්‍රවුනි තියෙන්නේ ඉතින්. මේක ගොඩක්ම රස බ්‍රවුනි එකක්. ගොඩක්ම රස. දැන් මේකට අපි කුකින් චොක්ලට් එකතු කරේ නැහැ, කොකෝ පවුඩර් වලින් හැදුවේ කියලා රසයේ අඩුවීමක් නැහැ. මේක ගොඩක් රසයි. මොකද මේකට අපි ඉන්ස්ටන්ට් කොෆි එකතු කරගෙන තියෙනවා, කොකෝ පවුඩර් එකතු කරගෙන තියෙනවා, රම් එසෙන්ස් එකතු කරගෙන තියෙනවා. ඒ ඔක්කොගෙම එතකොට හකුරු ඒ හැම දෙයකින්ම එන්නේ හොඳ ෆ්ලේවර් එකක් එනවා බ්‍රවුනි එකට. රිච් රසක් එනවා. ඉතින් ඒක නිසා මේක try කරලා බලන්න. මේ බ්‍රවුනි එක හදන්න හරිම ලේසි සහ ගොඩක්ම රසයි. ඉතින් මේක වෙනසක් මං කියනවා. ඉතින් මං කැමති කෙනෙක් ඉන්නවා අනිවාර්යයෙන්ම මේක අත්හදා බලන්න. ඉතින් එතකොට ඔයගොල්ලන්ට අර දැන් මේක බිස්නස් එකක් හැටියට කරන කෙනෙකුට හැමදාම එකම රසින් බ්‍රවුනිස් හෝ කේක් හෝ කස්ටමර්ස් වලට දෙන්නේ නැතුව වෙනස් දේවල් කරලා අත්හදා බලන්න. ඊට පස්සේ මම මේක ඔක්කොම ටෝටලි දැන් බේක් කරගෙන තියෙන විනාඩි 40යි. එතකොට ඊට පස්සේ දැන් පෑන් එකෙන් එළියට අරගෙන මේක මම හොඳටම නිවෙන්න තියනවා. දැන් මේක අපි පෑන් එකෙන් මාරු කරනකොට බය වෙන්න එපා. උඩින් ඔය කැඩෙනවා, ක්‍රැක් වෙනවා වගේ. බ්‍රවුනිනේ ඒක හැටි. ඒකේ ස්වභාවය එහෙමයි කොහොමත්. ඒක නිසා ඒක උඩින් පැලෙන ඒවා එහෙම ගණන් ගන්න එපා. ඉතින් ඒක සාමාන්‍ය දෙයක්. ඒක සාමාන්‍යයෙන් බ්‍රවුනි එකේ ස්වභාවය. දැන් මම මේ දාන්න යන බොක්සස් වල සයිස් මැනගෙන ඒ ගානට මම බ්‍රවුනි ටික කපා ගන්න යන්නේ. දැන් මේ බ්‍රවුනි එක කපනකොට කපන වෙලාවේ හොඳටම නිවිලා තියෙන්නේ. ඉතින් නිවිලා තියෙදි කපන්න ලේසි. ඊට පස්සේ මේ බලන්න හොඳටම තියෙනවා, පේනවනේ. හරි රසයි. ඉතින් මේක අර චොක්ලට් චිප්ස් දාපු නිසා ඒවත් ඇතුලෙන් තියෙනවා. චොක්ලට් චිප්ස් නම් මම දැම්මේ ග්‍රෑම් 120ක් විතර. ග්‍රෑම් 200ක් දක්වා මොකට එකතු කරගන්න පුළුවන්, කිසිම ප්‍රශ්නයක් නැහැ. මේකට අපිට කජු ඕනම නට් වර්ගයක්, රට කජු නෙවෙයි, ඕනම නට් වර්ගයක්, කජු ආමන්ඩ් වගේ දේවල් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මම බොක්සස් වලට දාගෙන මම කරන්නේ ඒ බොක්සස් ටික ෆ්‍රිජ් එකේ දානවා. එතකොට ඒක මම අද මේකට ග්ලේස් එකක් දානවා. ඒක හදන හැටිත් ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. එතකොට ඒ ග්ලේස් එක දාන වෙලාවට මේ බ්‍රවුනිස් ටික හොඳටම කූල් වෙලානේ. කූල් වෙලා තියෙන බ්‍රවුනිස් වලට ග්ලේස් එක දැම්මාම ඒක ඉක්මනට සෙට් වෙනවා. ඒක හරිම ලේසි. ඉතින් ඒ විදිහට තමයි මම අද මේ බ්‍රවුනිස් ටික හදන්නේ. ඉතින් බලමු කොහොමද කියලා අවසාන ප්‍රතිඵලය. ඉතින් ඔයගොල්ලන්ට මගේ රෙසිපීස් හොඳයි කියලා හිතනවා නම් ආදරෙන් ඉල්ලනවා සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් බටන් එක ක්ලික් කරලා ෂෙයා කරලා කමෙන්ට් එකක් දාලා එකතු වෙන්න කියලා. දිගටම රැඳී ඉන්න. ගොඩක් ස්තුතියි ඉතින් මගේ channel එකේ මගේ රෙසිපීස් බලනවට, මගේ වීඩියෝස් බලනවට. ඉතින් මම තව රෙසිපීස් ඉස්සරහට අරන් එන්නම්. ඔයගොල්ලන්ට අවශ්‍ය මොනවා හරි රෙසිපි එකක් තියෙනවා නම් කේක් සම්බන්ධයෙන් අනිවාර්යෙන් කමෙන්ට්ස් වල දාන්න. මේකේ ඉන්ග්‍රීඩියන්ට්ස් උත් අනිවාර්යෙන්ම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ මම සඳහන් කරනවා. දැන් මේ තියෙන්නේ මම ෆ්‍රිජ් එකට දාන්න යන බ්‍රවුනිස් ටික. දැන් මම ග්ලේස් එක හදන්න යන්නේ. මේ ග්ලේස් එක හදන්නේ මම වතුරයි, කොකෝ පවුඩරුයි, අයිසින් සුගර්යි එකතු කරගෙන. මම මෙතනට අරන් තිනවා අයිසින් සුගර් ග්‍රෑම් 80යි, කොකෝ පවුඩර් ග්‍රෑම් 20යි, වතුර කෝප්ප කාලෙකින් භාගයක් වගේ තමයි අරන් තියෙන්නේ. මේකට මට හරියට මෙෂර්මන්ට් එක මේකයි කියලා කියන්න අමාරුයි. මොකද මේක අපි එක එක්කෙනාගේ අපි යූස් කරන කොකෝ පවුඩර් එක අනුව වෙනස් වෙනවා. දැන් මේකට අපිට වතුර වෙනුවට ඉතින් එකපාරට වතුර කෝප්පෙන් කාලා දාන්න නැතුව චුට්ට දාලා බලන්න අවශ්‍ය ප්‍රමාණය.
අපිට මේකට වතුර වෙනවට අනිවාර්යයෙන්ම ෆ්‍රෙෂ් මිල්ක් යූස් කරනවා නම් ගොඩක් හොඳයි. මම මෙතන වතුර යූස් කරන්න හේතුව මම මේක හදන්නේ බිස්නස් පර්පස් එකකට. මම දැන් උතන රම් එසෙන්ස් ටුට්ටක් එකතු කරා තේ හැඳි කාලක් විතර. එතකොට ඒගොල්ලෝ මම මේක ෂොප් එකකට දාන්නේ. ඒගොල්ලෝ මේක තියා ගන්නවනේ ටිකක් කල්. එතකොට මේක අපි ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගත්තොත් නරක් වෙන්න තියෙන chance එක වැඩි. වතුර මේක උණු කරලා නිවාගත්තු වතුර එකතු කරගත්තාම නැත්නම් ෆිල්ටර්ඩ් වතුර එකතු කරගත්තාම මේක නරක් වෙන්නේ නැහැ. බ්‍රවුනිස් කින්දේ සෑහෙන කාලයක් තියාගන්න පුළුවන්. ඒක නිසා තමයි වතුර මික්ස් කරලා හදාගන්නේ. දැන් මම white glaze එක හදන්නේ. හරිම ලේසි එක හදන්න white glaze එක icing sugar ටිකකට මේ සැඳ දෙකකට වගේ වතුර චූට්ටක් දාලා මික්ස් කරලා ගන්න තමයි තියෙන්නේ. මේකට මම white color colouring එකතු කරනවා. මෙතෙන්දි මේ වීඩියෝ එක රෙකෝඩ් වෙලා නැහැ. හොඳ සුදු පාටක් ගන්න තමයි white color colouring එකතු කරගන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලන්න. ඊට පස්සේ මේක මම brownies decorate කරන විදිහ ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මුලින්ම කරන්නේ මම chocolate glaze එක දා ගන්නවා. ඊට පස්සේ ඒක උඩට white glaze එකකින් පොඩි decoration එකක් දාලා sprinkles ටිකක් දා ගන්නවා. හරිම simple, හරිම lazy. ඊට පස්සේ මම මේ boxes ටික staple කරනවා. ඉතින් පොඩි ඉල්ලීමක් තියෙනවා අම්මලාට කරන්න. අපි බබාලට නර්සරි එකට යවනවානේ බර්ත්ඩේස් වලට නේද? කප් කේක්ස් එම ඔයගොල්ලෝ හෝම් බේකර් කෙනෙක්ගෙන් කප් කේක්ස් අරන් යවනවා නම් හොඳට ඔයගොල්ලන්ට ෂුවර් හෝම් බේකර් කෙනෙක්ගෙන් ප්‍රශ්නයක් නැහැ. නමුත් ඔයගොල්ලෝ දන්නේ නැතුව ලාභෙට දෙන තැන් වලින් හෝම් බේකර් වුණත් ඔයගොල්ලන්ට ගොඩක් අඩුවට කප් කේක්ස් දෙනවා නම් ඔයගොල්ලන්ට හිතන්න යමක් තියෙනවා. මොකද අපි කවුරුත් ලංකාවේ මිල ගැන දැනුවත් නේද? එතකොට අපි අපේ බබාට තනිකර වහ තමයි අපේ බබා ඇතුළු ක්ලාස් එකේ ඉන්න සියලුම ළමයින්ට වහ තමයි කන්න දෙන්නේ. ඉතින් මම පුද්ගලිකවම මගේ බබාලගේ ටීචර්ස්ලාගෙන් ඉල්ලලා තියෙනවා කප් කේක්ස් ආවොත් අයිසින් ටික අයින් කරලා කන්න දෙන්න කියලා. එතකොට ඉතින් මම කියනවා දැන් මම මගේ බබාලට නම් ඇත්තටම බ්‍රවුනිස් තමයි යවන්නේ. මොකද එකක් අයිසින් ගාව ගන්නේ නැහැ. හැමතැනම ටීචර්ස්ලටත් වදයක් නැහැ එකෙන්. අනිත් එක මේකේ කලරින් ආටිෆිෂල් දේවල් කිසිම දෙයක් එකතු කරගෙන නැහැනේ. දැන් මම මේකෙදි ග්ලේස් එකට සුදු පාට එකතු කරගත්තේ කලර් එක white ගන්න. ඉතින් ඒක බබාලට අපි දෙනකොට ඉස්කෝලේකට යවනකොට එහෙමවත් කලරින් එකතු කරගන්න අවශ්‍යත් නැහැ බ්‍රවුනිස් වලට. ඉතින් ඒක මගේ සජෙෂන් එකක්, පොඩි පණිවිඩයක් අම්මලට. පොඩ්ඩක් හිතන්න කියපු දේ ගැන. අඩුවට කප් කේක්ස් හම්බෙච්ච ගමන් ගන්න එපා. හිතන්න කොහොමද මේගොල්ලෝ හදන්නේ කියලා. සමහරක් අය හිතනවා බේකරිස් වලින් අඩුවට ගත්තාම ඒගොල්ලන් ගොඩක් ස්ටොක් ගන්න හින්දා ඒගොල්ලන්ට ගොඩක් ස්ටොක් ගත්තත් කවුරුත් 50% ඩිස්කවුන්ට් දෙන්නේ නැහැ එච්චර අඩුවට හදන්න. එතකොට පොඩ්ඩක් හිතන්න කොහොමද එච්චර අඩුවට කේක් හදන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට බොහොම ස්තුතියි මාත් එක්ක ඉන්නවට. ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබ දවසක්. ශාලෝම්. Hello. Bye. Thanks for watching. Bye.